ඉතුරු ජලය විසි කරලා දැම්මා. මේ අය මෝඩයන් බවට පත් වෙනවා. දැන් සෑම දෙනා ගෙන කෑම බීම සියල්ලම නිම කර ගොනුන් බැඳගෙන ගැල්වල පිටත් වෙනවා ඉක්මන් කර. යන්නේ ගොනුන් දරුකම් ගම්මානය ළඟයි කියා. දැන් නැහැ මේ කාන්තාරේ පින්නක් වැස්ස තියා. ඒ කෑම කාලා ඉතුරු හරි හරකුන්ට දීලා ජලය බීලා ඉතුරු ඒවා විසි කරලා දැන් ගවයන් ගැල්වල බැඳගෙන ගමන ආරම්භ කළා. කාන්තාරේ කෙළවරක් නෑ. මේ අය ගමන් කරනවා. අනේ වැස්සක් තියා පින්නක්වත් පේන්න නෑ. ගව් ගණනක් කාන්තාරේ ගමන් කරන්න ඕන.